ජීවිතේ තනිකම කියන එක අපිට දැනෙන්නේ අපි කැමති කෙනෙක් අපි ගාවින් නැති වුණාම. අපි ළඟින් හිටපු කෙනෙක් අපි ගාවින් නැති වුණාම. දැන් ඔය දුක නම් ඕකට හේතුව හොයන්නත් එපා. ඒ නිසා මිනිස්සු අපිට ඇඟිල්ල දික් කරන්න බලාගෙන ඉන්නේ තනිකම ඇති වෙන්නේ ඒ ළඟ ඉන්න කෙනෙක් අපිට නැති වෙන්නේ අපෙන් මොකක් හරි වැරද්දක් වුණාම. පොඩි ප්‍රශ්නයක් අහන්න. අපි අතින් වැරද්දක් වුණාම අපිට දුක හිතෙනවා, අපිට තනි වෙනවා. මිනිස්සු අපිව තනි කරන්නේ අපි හොඳට ඉන්නකොටද අපි අතින් වැරද්දක් වුණාමද? වැරද්දක් වුණාම තනි කරන්නේ එතකොට. අපි අපහසුතාවයට පත් කරන්නේ අපි අතින් වැරද්දක් වුණාම. අපිට අපහාස කරන්නේ වැරද්දක් වුණාම. පුරුදු වෙන්න ඕනේ. කවදාවත් වැරදිච්ච කෙනෙකුට අපහාස කරන්න එපා.